කපාල ප්‍රතීකයක් වන්නේ පහත සඳහන් කුමන ක්‍රියාවලියක්ද? කිවිසුම් යාම, හෘද ස්පන්දනයේ ෂණිකව වැඩිවීම, රත් වූ යකඩයක ගැටුණු විට අත ඉවතට ගැනීම, පාදයේ කටුවක් ඇනුණු විට පාදයේ ඉවතට ගැනීම. මුලින්ම බලමු මොකද්ද ප්‍රතීක ක්‍රියාවක් කියන්නේ කියලා. ප්‍රතීක ක්‍රියාවක් කියලා කියන්නේ උත්තේජයක් සඳහා ඇතිවන ෂණික අනිච්ඡානුග ප්‍රතික්‍රියාවකට. සරලවම ගත්තොත් සිතීමකින් තොරව උත්තේජ වලට ප්‍රතිචාර දක්වන එක. මෙතන තියෙන උදාහරණ ටිකක්ම සාකච්ඡා කරමු. පාදයේ කටුවක් කැනෙනවා, මම කකුල ඉක්මනට අයින් කරනවා. රත් වෙච්ච යමක අත ගැටෙනවා, මම අත ඉක්මනට ඉවතට ගන්නවා. එහෙනම් මේ දේවල් වලදී මම හිත ඉන්නේ නැහැ මගේ අත අයින් කරන්න ඕනේ, මගේ කකුල ඉවතට ගන්න ඕනේ, මම කිමුහුමක් යවන්න ඕනේ, කිවිසුම් යවන්න ඕනේ කියන දේවල් මම හිතන්නේ නැහැ. මේ දේවල් සිතීමකින් තොරව ඉක්මනින් ෂණිකව සිද්ධ වෙන ප්‍රතික්‍රියාවන්. ඒවා තමයි මේ ප්‍රතීක ක්‍රියා කියලා අපි හඳුන්වන්නේ. එතකොට මේ ප්‍රතීක ක්‍රියා වර්ග දෙකකට බෙදන්න පුළුවන්. ප්‍රතීක ක්‍රියා වර්ග දෙක තමයි කපාල ප්‍රතීක ක්‍රියා, ඒ වගේම සුෂුම්නා ප්‍රතීක ක්‍රියා. කපාල ප්‍රතීක ක්‍රියා වලට උදාහරණ තමයි කිවිසීම, කටට කෙලෙයිනීම, ඇසිපිය ගැසීම වගේ දේවල්. ඒ වගේම සුෂුම්නා ප්‍රතීක ක්‍රියා වලට උදාහරණ විදිහට අපිට මෙතන තියෙන උදාහරණ දෙක ගන්න පුළුවන්. රත් වූ යමක අත ගැටුණම අත ඉවතට ගන්න එක වගේම සහ පාදයේ කටුවක් ඇනුනම පාදයේ ෂණිකව ඉවතට ගැනීම. ඒ නිසා මේ දීලා තියෙන උත්තර වලින් කපාල ප්‍රතීකයක් වන්නේ කිවිසුම් යාම කියන උත්තරය. තවදුරටත් මම මේක සරල කරලා කියලා දුන්නා. මේක අර්ථ දැක්වීමක් විදිහට මතක තියාගන්න එපා. කපාල ප්‍රතීක ක්‍රියා සිද්ධ වෙන්නේ මේ මොළයේ හිස ආශ්‍රිත ප්‍රදේශවල. කිවිසීම, කටට කෙලෙයිනීම, සිපිය ගැසීම වගේ දේවල්. එතකොට අත පාදය කියන දේවල් තියෙන්නේ මොළයෙන් තරමක් ඈතින්. එතකොට පාදයේ කටුවක් ඇනෙනකොට ඒ ඇතිවන සංවේදනය පාදයේ ඉඳන් මොළයට එන්නේ යම්කිසි දුර ප්‍රමාණයක් ගෙවාගෙන එන්න ඕනේ. ඒතර ඒ කාලය ඇතුළත පාදයේ කටුව ඇනිලා තියෙන්නේ. ඒ නිසා ඒක ඉක්මනින් ඉවත් කරගන්න සුෂුම්නාවට එනකොටම සුෂුම්නාව හරහා පණිවිඩයක් යවලා පාදයේ ඉක්මනින් ඉවත් කරගන්නවා. ඒ නිසා මෙතනදී සුෂුම්නා ප්‍රතීක ක්‍රියාවලට මේක සහ අපි කතා කරපු පාදයේ කටුවක් ඇනෙන එක ගන්න පුළුවන්. එතකොට මෙතන තියෙන උත්තර වලින් හෘද ස්පන්දනයේ ෂණිකව වැඩිවීම කියන එක මොකටද අයිති වෙන්නේ? ස්නායු පද්ධතිය ඉගෙන ගන්නකොට ඔයාලා ඉගෙන ගන්නවා ස්වයං සාධක ස්නායු පද්ධතිය කියලා කොටසක්. මේ ස්වයං සාධක ස්නායු පද්ධතියේ තියෙනවා අනුවේගී සහ ප්‍රත්‍යානුවේගී කියලා ප්‍රධාන කොටස් දෙකක්. මම මේකේ රූප සටහනක් මෙතන ඉදිරිපත් කරන්න. අපිට පහර දීමේ හෝ පලා යාමේ ප්‍රතිචාරයකදී වැදගත් වෙන්නේ මේ අනුවේගී ස්නායු පද්ධතිය. අනුවේගී ස්නායු පද්ධතියේ සිද්ධ වෙන ක්‍රියාවන් වලට ප්‍රතිවිරුද්ධ දේවල් සිද්ධ වෙනවා ප්‍රත්‍යානුවේගී ස්නායු පද්ධතියේදී. ඉතින් ඔයාලට මේ රූපෙදී බලා ගන්න පුළුවන් පහර දීමේ හෝ පලා යාමේ ප්‍රතිචාරයකදී ශරීරයේ සිද්ධ වෙන වෙනස්කම් මොනවද කියලා මේක පොඩ්ඩක් අධ්‍යයනය කරගන්න වීඩියෝ එක නතර කරලා හරි. එහෙම නැත්නම් ඔයාලගේ සටහන් පොතේ මේ රූප සටහන මේ විදිහටම ඇති. ඒ වගේම තමයි අපේ හෘද ස්පන්දන වේගයේ පාලනයට බලපාන්නේ සුෂුම්නාව. මේ සුෂුම්නාව මගින් සිද්ධ වෙන අනිකුත් ක්‍රියාවන් මොනවද? මේකෙන් අපේ ශ්වසනය පාලනය කරනවා. ඒ වගේම වමනය, කැස්ස, කිවිසුම් යාම, ඉක්කාව වගේ දේවලුත් මේ සුෂුම්නාව හරහා පාලනය වෙනවා. ඒ නිසා 36 වෙනි ප්‍රශ්නෙට උත්තරය අංක 1.